දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලම එකතු වෙලා ඉන්නේ හිරු ඔෆිෂියල් YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ දවස්වල හැමෝම හොයන මේ TikTok එක එහෙම නැත්නම් මේ Capcut වීඩියෝ එක කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරගන්න එහා පැත්තේ bell icon touch කරලා all දුන්නාම ඔයාලට පුළුවන් මන් දාන වීඩියෝ notification එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් වැඩි කතා නොකර ගිහින් බලමු කොහොමද මේ විදිහේ CapCut වීඩියෝ එකක් එහෙම නැත්නම් TikTok වීඩියෝ එකක් හදාගන්නේ කියලා. හරි ඔයා මුලින්ම කරන්න ඕනේ පහළ description එකේ මම link එකක් දාලා තියෙනවා TikTok වීඩියෝ කියලා. ඉතින් මේ link එක touch කරගන්න එක. ඉතින් මේ link එක touch කරාට පස්සේ ඔයා යන්නේ හිරුවා official TikTok account එකට. ඉතින් මේ විදිහට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහේ වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකේ download කරගන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක පළවෙනි වීඩියෝ එක විදිහට තමයි දැනට තියෙන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක පස්සේ බලන කෙනෙක් නම් මේ වීඩියෝ එක ටිකක් TikTok account එකේ පහළට ගිහින් තියෙයි. ඔයා මේ වීඩියෝ එක හොයලා මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකේ download කරගන්න ඕනේ. හරි. ඒ වගේම තමයි ඔයා TikTok පාවිච්චි කරන්නේ නැති කෙනෙක් නම් පහළ description එකේ මම Telegram group එකේ link එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් group එකට join වෙන්න. මම group එකට මේ TikTok වීඩියෝ එක දානවා. ඉතින් group එකට join වෙලා group එකෙන් මේ වීඩියෝ එක ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට TikTok වීඩියෝ එක ඔයා download කරගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ මේ වීඩියෝ එක හදාගන්න නම් ඔයාගේ phone එකට app එකක් install කරගන්න වෙනවා. ඉතින් ඒ app එක තමයි CapCut කියන app එක. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට Play Store app එකට ගිහිල්ලා CapCut කියලා search කරගන්න. ඉතින් මේ විදිහට search කරාට පස්සේ මෙන්න මේ ඔයාලට උඩින් බලන්න පුළුවන් වෙන මේ app එක ඔයාගේ phone එකට download කරගන්න ඕනේ. එහෙම නැත්නම් install කරගන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ එක හදාගන්න ඔයාලට කළු පාට background එකක් ඕන වෙනවා. ඉතින් කළු පාට ෆොටෝ එකක් ඕන වෙනවායි කියන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ කැමරාව වහලා කළු පාට ෆොටෝ එකක් ගහගන්න. ඉතින් ඒ විදිහට ගහගන්න. ඉතින් මේ ටික download කරලා ෆොටෝ එකක් ගහගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ CapCut app එක open කරගන්න. ඉතින් මේ විදිහට open කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා මුලින්ම එන කෙනෙක් නම් allow deni කියලා. ඉතින් එතනින් ඔයා allow දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ එන්නේ මෙන්න මේ විදිහට new project කියලා තැනක්. ඉතින් ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට new project කියන එක උඩ එකපාරක් touch කරගන්න එක. ඉතින් මේ විදිහට touch කරගත්තට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ album එකට. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මේ album කියන එක උඩ එකපාරක් touch කරලා කළු පාට ෆොටෝ එකයි තවත් වාට කැමති ෆොටෝ තුනකුයි ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට කළු පාට ෆොටෝ එක ඇතුළුව ෆොටෝ තුනක් ඇඩ් කරගන්නවා. හරි දැන් ඔයාලට මම කියලා දෙන්නම් කොහොමද මේ වීඩියෝ එක හදාගන්නේ කියලා. ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ පල්ලේ අයිකන් ටිකක් ඔයාලට බලන්න පුළුවන් වෙනවා. ඉතින් මේ අයිකන් වලින් මෙන්න මේ විදිහට පැත්තට යන්න. ඉතින් මේ විදිහට පැත්තට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් වෙනවා format කියලා තැනක් තියෙනවා. මෙන්න මෙතන අයිකන් එකක් තියෙනවා format කියලා. ඉතින් මෙන්න මේ format කියන එක උඩ එකපාරක් touch කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට touch කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා 9:16 කියලා. ඉතින් මෙන්න මේ format එක උඩ එකපාරක් touch කරගන්න. ඉතින් ඒ විදිහට touch කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට ඇඟිලි වලින් මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක ලොකු කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ඔයාලට මෙතන තියෙන ෆොටෝ හැම එකක්ම ඒ ෆෝමැට් එක ගන්නට මේ විදිහට ලොකු කරගන්න. හරි. ඉතින් මේ විදිහට ලොකු කරගත්තට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට පළවෙනි ෆොටෝ එක උඩ එකපාරක් touch කරගන්න. ඒ කියන්නේ කළු පාට background එක නෙමෙයි. ඔයාගේ පළවෙනි ෆොටෝ එක උඩ එකපාරක් touch කරගන්න. ඉතින් මේ විදිහට touch කරාට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙන් ආපහු අයිකන් ටිකක් එනවා. ඉතින් මේ අයිකන් වලින් මේ විදිහට පැත්තට ගියාට පස්සේ තියෙනවා මෙන්න මෙතන තියෙනවා copy කියලා. ඉතින් මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක මේ විදිහට copy කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට copy කරගත්තට පස්සේ ආපහු සරයක් මේ ෆොටෝ එකට touch කරලා ආපහු සරයක් copy කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ෆොටෝ තුනක් විදිහට එකම ෆොටෝ එක ෆොටෝ තුනක් copy කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට මේ ෆොටෝ එකත් ෆොටෝ තුනක් එන්න මේ විදිහට copy කරගන්න ඕනේ. හරි මෙන්න මේ විදිහට ෆොටෝ 9ක් එතකොට එනවා. කළු පාට එකත් එක්ක ෆොටෝ 10යි. හරි ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ කෙළවරේ තියෙන මේ විදිහට CapCut කියලා වැටෙන එක. මෙන්න මේ කොටස උඩ එකපාරක් touch කරලා delete කරලා දාගන්න. මේ කොටස
ඉතින් ඔයාට අවශ්‍ය නම් ඒ කොටස තියාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ ෆොටෝ වල ටයිම් එක හදාගන්න එක. ඉතින් ඔයාට මුලින්ම කරන්න ඕනේ මේ විදිහට කළු පාට බෑග්ග්‍රවුන්ඩ් එකට එකපාරක් ටච් කරලා මේක 3.5ක් වෙනකන් ටයිම් එක හදාගන්න එක. ඒ වගේම තමයි මෙන්න මේ පළවෙනි ෆොටෝ එකට එකපාරක් ටච් කරලා මේක ඔයා ටයිම් එක 1.5ක් වෙනකන් හදාගන්න ඕනේ මේ විදිහට. හරි. ඒ වගේම තමයි මෙන්න මේ දෙවෙනි ෆොටෝ එක කියන්නේ පළවෙනි ෆොටෝ එකේ දෙවෙනි ෆොටෝ එකට එකපාරක් ටච් කරලා 0.6ක් වෙනකන් හදාගන්න ඕනේ. ඔයාලට බලන්න පුළුවන් මේ වීඩියෝ එකේ පැත්තෙන් ටයිම් එක වැටෙනවා. ඉතින් මේ විදිහට පිළිවෙලට මේ ෆොටෝස් වලට ටයිම් එක දාලා හදාගන්න. ඉතින් මෙන්න මේ විදිහට තුන්වෙනි ෆොටෝ එකට ඔයා දාන්න ඕනේ 0.9ක් විදිහට. හරි. ඒ වගේම තමයි මෙන්න මේ අනිත් ෆොටෝ එකේ ඒ ෆොටෝ එකට ඔයා දාන්න ඕනේ 1.4ක් මේ විදිහට. ඒ වගේම තමයි ඒකේ දෙවෙනි ෆොටෝ එකට ඔයා දාන්න ඕනේ 0.8ක්. ඉතින් ඒ වගේම තමයි ඒකේ තුන්වෙනි ෆොටෝ එකට ඒකටත් 0.8ක් දාගන්න ඕනේ. හරි. ඊට පස්සේ එනවා අනිත් ෆොටෝ එකට ඔයාගේ. ඉතින් මේ ෆොටෝ එකත් ඔයා දාන්න ඕනේ මුලින් පළවෙනි ෆොටෝ එකට 1.5ක්. ඒ වගේම තමයි දෙවෙනි ෆොටෝ එකට ඔයා දාන්න ඕනේ 0.9ක්. ඒ වගේම තමයි තුන්වෙනි ෆොටෝ එකට 0.6ක් දාගන්න ඕනේ. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඒ උඩ ෆොටෝ ටිකේ ටයිම් එක ඔයා හදාගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට බෑක් වෙන්න ඕනේ මෙතනින්. මෙන්න මේ කෙළවරේ තියෙනවා ඊතලයක්. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරලා මේ විදිහට බෑක් වෙන්න. ඉතින් මේ විදිහට බෑක් වෙලා මෙන්න මෙතන ඔයාලට පේනවා ඉරක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඉරේ මෙන්න මේ පොඩි කළු පාට ඉරට එනකම් මේ විදිහට හදාගන්න ඕනේ මෙන්න මේ ගානට. ඒ විදිහට හදාගෙන ඉවර වෙලා මෙන්න මේ පල්ලෙහා තියෙන ඉෆෙක්ට් වලින් ඕවර්ලේ කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට නම ඇඩ් ඕවර්ලේ කියලා. ඉතින් මෙන්න මේ ඇඩ් ඕවර්ලේ කියන එක ටච් කරලා ඔයාගේ ගැලරියට ගිහිල්ලා එතන ඔයාලට බලන්න පුළුවන් වුණ ඒ ෆොටෝ එකම ආපහු ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක ඇඩ් කරගන්න. ඉතින් ඒ විදිහට ඇඩ් කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක පොඩි කරගන්න ඕනේ ඔයාට අවශ්‍ය ප්‍රමාණයට. ඉතින් ඒ විදිහට පොඩි කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට අයිනට හදාගන්න. හරි. ඉතින් ඒ විදිහට හදාන්න ඉවර වෙලා ඒකේ ටයිම් එක මෙන්න මේ විදිහට 1.5යි උඩ එකේ තිබ්බේ. ඉතින් ඒ ගානටම පල්ලෙහා ෆොටෝ එකෙත් 1.5ක් මේ විදිහට හදාගන්න. ඉතින් ඒ විදිහට හදාන්න ඉවර වෙලා මෙන්න මේ ෆොටෝ එක ආපහු සැරයක් අර කලින් ෆොටෝ එක වගේම කොපි කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට කොපි කරගන්න. කොපි කරගෙන ඉවර වෙලා උඩ ෆොටෝ එකේ ටයිම් එක 0.6යි. ඉතින් අන්න ඒ විදිහට 0.6ට එනකම් මෙන්න මේ පල්ලෙහා ෆොටෝ එකත් මේ විදිහට හදාගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ආපහු සැරයක් ඒ ෆොටෝ එක කොපි කරගන්න ඕනේ මේ විදිහට. ඉතින් ඒ දෙවෙනි ෆොටෝ එක 0.9යි. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙහා ෆොටෝ එකත් 0.9ට එනකම් හදාගන්න ඕනේ. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන පොඩි ඉර ගාවට එනකම් මෙන්න මේ විදිහට ඇදලා ආපහු ඇඩ් ඕවර්ලේ ගිහිල්ලා මෙන්න මේ ෆොටෝ එක ඔයා ආපහු ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඇඩ් කරගෙන ඉවර වෙලා ඒ ෆොටෝ එකත් මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය ප්‍රමාණයට පොඩි කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට පොඩි කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට අයිනට එකක් මේ විදිහට හදාගන්න. හරි. ඉතින් මේ විදිහට හදාගෙන ඉවර වෙලා ඒකෙත් උඩ දුන්න ෆොටෝ එකේ ටයිම් එකම හදාගන්න ඕනේ. ඉතින් ඒ ෆොටෝ එකේ ටයිම් එක පළවෙනි ෆොටෝ එකේ ටයිම් එක 1.4යි. ඊට පස්සේ ඒ ෆොටෝ එක ඔයා කොපි කරගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ දෙවෙනි ෆොටෝ එකේ 0.8යි ටයිම් එක. ඊට පස්සේ ඒකම ආපහු කොපි කරගන්න. ඉතින් අනිත් ෆොටෝ එකේ 0.8 හින්දා ඒක කිසි වෙනසක් කරන්න නැහැ. ඉතින් ඔයා ඊට පස්සේ කරන්න ඕනේ ඔයාගේ අනිත් ෆොටෝ එක උඩ ෆොටෝ එක මේ විදිහට මෙතන නිකන් ගිහිල්ලා මෙන්න මේ ඇඩ් ඕවර්ලේ කියන ටච් කරලා මේ ෆොටෝ එකත් ඔයාගේ ෆොටෝ එකට ඔයාගේ CapCut වීඩියෝ එකට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඇඩ් කරගත්තට පස්සේ උඩ ෆොටෝ එකේ ටයිම් එක 1.5යි. ඉතින් මෙන්න මේ විදිහට 1.5 දෙන්න. ඊට පස්සේ ආපහු ඔයා ඒ ෆොටෝ එක මේ විදිහට කොපි කරගන්න. ඉතින් ඒ විදිහට කොපි කරගෙන
උඩ ෆොටෝ එකේ ටයිම් එක 0.9යි පල්ලෙහා එකේ 0.9 දෙන්න මේ විදිහට. ඊට පස්සේ ආපහු සරයක් කොපි කරගෙන උඩ ෆොටෝ එකේ 0.6යි ඔයාත් පල්ලෙහා එකේ 0.6 මේ විදිහට දෙන්න. හරි. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට පළවෙනි ෆොටෝ එක උඩ එකපාරක් ආපහු ටච් කර ගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරගත්තට පස්සේ මෙන්න මේ පල්ලෙහාන් එනවා ඇනිමේෂන් කියලා. ඉතින් මෙන්න මේ උඩ එකපාරක් ටච් කර ගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් කොම්බෝ කියලා මෙතන තියෙනවා කෙලවරේ. ඉතින් මෙන්න මේ උඩ එකපාරක් ටච් කර ගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට පැත්තට යන්න. පැත්තට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා පෙන්ඩලම් කියලා. ඉතින් මෙන්න මේ උඩ එකපාරක් ටච් කර ගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරලා මේ විදිහට හරිය දෙන්න ඕනේ. ඉතින් ඒ විදිහට හරිය දුන්නාට පස්සේ ඔයා අනිත් ෆොටෝ එක උඩ එකපාරක් ටච් කර ගන්න ඕනේ මේ විදිහට. ඒ විදිහට ටච් කරලා මෙන්න මේ කොම්බලම් කියන එක ටච් කරලා මෙන්න මේ විදිහට පෙන්ඩම් දෙන්න. ඉතින් අනිත් ෆොටෝ එක මේ විදිහට ටච් කරලා පෙන්ඩලම් දෙන්න. මේ විදිහට හැම ෆොටෝ එකටම මෙන්න මේ පෙන්ඩලම් කියන එක දෙන්න ඕනේ. ඉතින් මේ විදිහට ෆොටෝ එක ටච් කරා පෙන්ඩලම් දුන්නා. ආපහු ෆොටෝ එකට ගියා. අනිත් ෆොටෝ එකට ගියා. පෙන්ඩලම් දුන්නා. අනිත් ෆොටෝ එකට ගියා. මේ විදිහට එක දිගට හැම ෆොටෝ එකටම මෙන්න මේ පෙන්ඩලම් කියන පෙන්ඩලම් 1 කියන එක ඔයා දෙන්න ඕනේ. හරි. ඉතින් ඒ විදිහටම මේ විදිහට හරිය දෙන්න. ඒ වගේම තමයි මෙන්න මේ පල්ලෙහා ෆොටෝ ටිකටත් මේ විදිහට ඇනිමේෂන් කියන එක ටච් කරලා මෙන්න මේ කොම්බෝ කියන එක ටච් කරලා ඒ ෆොටෝ එකට මෙන්න මේ විදිහට පෙන්ඩලම් දෙන්න. පෙන්ඩලම් 1 දීලා මේ විදිහට හරිය දෙන්න. ඒකේ අර විදිහට බෑ. මෙන්න මේ විදිහට යන්න ඕනේ. පෙන්ඩලම් 1 දෙන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට පෙන්ඩලම් කියන එක දුන්නාට පස්සේ ඔයා කරන්න ඕනේ මගේ TikTok account එකෙන් මම download කරගන්න කිව්ව වීඩියෝ එක මෙතනට add කරගන්න එක. ඉතින් ඒකේ සින්දුව විතරයි මෙතනට add කරගන්නේ. මෙන්න මේ විදිහට මෙතනින් back වෙන්න. මේ විදිහට back වෙන්න. සම්පූර්ණයෙන් back වුණාට පස්සේ මේ විදිහට මේ පල්ලෙහා icon-නේ පැත්තට ඇද්දට පස්සේ මෙතන තියෙනවා audio කියලා. ඉතින් මෙන්න මේ audio කියන එක ටච් කරගන්න. එහෙම නැත්නම් මෙන්න මේ add audio කියන එක උඩ එකපාරක් ටච් කරගන්න. ඒ විදිහට ටච් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා extracted කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරලා මගේ account එකෙන් ගත්ත වීඩියෝ එක මෙන්න මෙතනට export කරගන්න ඕනේ ඔයා. ඉතින් මේ විදිහට export කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට සින්දුව වල බලන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ සින්දුවේ මෙන්න මේ හරියට ගියාට පස්සේ මෙන්න මේ විදිහට back වෙලා මෙන්න මේ text කියලා තියෙන ටච් කරලා මෙන්න මේ add text කියන ටච් කරලා මෙතනට දාන්න ඕනේ මෙන්න මේ විදිහට. ඕහෝ මෙන්න මේ විදිහට ඔයාලට කැමති එකක් ඉදන් දාන්න පුළුවන්. මේ විදිහට දාගන්න. ඉතින් දාන්න මෙන්න මෙතන තියෙනවා ඇනිමේෂන් කියලා. ඒක උඩ එකපාරක් ටච් කරලා පැත්තට ගියාට පස්සේ තියෙනවා ස්ලයිඩ් රයිට් කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ටච් කරලා ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහා අදින එක මේ විදිහට මැද්දට ඇද ගන්න. ඒ විදිහට ඇදගෙන හරිය දෙන්න. ඒ වගේම තමයි මෙන්න මේක ලොකු කරගන්න පුළුවන් ඔයාලට ඕන නම් මෙන්න මේ විදිහට මෙන්න මේ කෙලවරේ අයිකන් එකෙන් අල්ලලා. ඉතින් මෙන්න මේ විදිහට මේක හදාගෙන ඉවර වෙලා මෙන්න මේ කොටස උඩ එකපාරක් ටච් කරලා, ඒ කියන්නේ මෙන්න මේවා ටයිප් කරගත්ත කොටස උඩ ටච් කරලා මෙන්න මේ විදිහට මේ ෆොටෝ එකේ මුලට එනකම් මේක හදා ගන්න ඕනේ. හරි. ඊට පස්සේ මේ විදිහට ප්ලේ කරලා බලන්න ඔයාගේ වීඩියෝ එක හැදිලා තියෙනවද කියලා. හරි. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක හැදිලා තියෙනවා. හරි. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මේ උඩ තියෙනවා හස්තයේ 20 වල පේනවා මෙතන උඩ තියෙනවා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ටච් කරලා ඔයාලට පුළුවන් මෙතන වීඩියෝ එකේ ක්වොලිටි එක හදාගන්න. මේ විදිහට හදාගෙන ඉවරලා මෙන්න මේ ඩවුන්ලෝඩ් අයිකන් එක උඩ එකපාරක් ටච් කරලා ඔයාගේ ෆෝන් එකට මේක එක්ස්පෝර්ට් ඉන් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ TikTok වීඩියෝ එක හදාගන්නේ. එහෙම නැත්නම් Capcut වීඩියෝ එක හදාගන්නේ මෙන්න මේ විදිහට. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, යාළුවෙන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි තේරුම් නැත්නම් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා අහන්න. subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා 10 එක ගන්න. එහෙම නැත්නම් subscribe 10 ගන්න උදව්වක් කරන්න. එහෙනම් තවත් වීඩියෝ ගැන බලපොත් වෙන අදට සමු ගන්නවා. වීඩියෝ බලපුවාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.